අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. ඉතින් අදත් මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ SL Master official YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය සාර්ථක කර ගැනීම සඳහා ඔන්ලයින් ක්‍රමයට Wordwall ඇසුරෙන් අන්තර්ක්‍රියාකාරී එහෙම නැත්නම් ඉන්ටරැක්ටිව් පාඩමක් සකස් කරගන්නේ කොහොමද කියලා වීඩියෝ සහිතව කතා කරන්නයි. ඉතින් ඔයාට මේ වෙබ්සයිට් එකට Gmail එකෙන් රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට බේසික් ප්ලෑන් එක යටතේ නොමිලේ පාඩම් 5ක් වගේ ප්‍රමාණයක් තමයි හදා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට පුළුවන් මෙතෙන්දි Gmail කීපයකට sign in වෙලා එක Gmail එකට 5 ගානේ නොමිලේ පාඩම් ක්‍රියේට් කරගන්න. ඒ වගේම ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන් ස්ටෑන්ඩඩ් වගේම ප්‍රෝ කියලා ප්ලෑන්ස් දෙකක් තියෙනවා. ඉතින් ඔයාට මෙතෙන්දි මාසෙකට $4ක් වගේ ප්‍රමාණයක් වියදම් කරලා ස්ටෑන්ඩඩ් ප්ලෑන් එක මිලදී ගන්නත් පුළුවන්. එතින්දී ඔයාට පාඩම් අන්ලිමිටඩ් ප්‍රමාණයක් සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට $6ක් වගේ ප්‍රමාණයකට ප්‍රෝ ප්ලෑන් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. එහෙනම් දැන් අපි කතා කරමු කොහොමද අපි ඉන්ටරැක්ටිව් පාඩමක් ක්‍රියේට් කරගන්නේ කියලා. හරි. දැන් ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ හරි නැත්නම් කම්පියුටර් එකේ හරි ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකක් මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතන සර්ච් බාර් එකේ Wordwall කියලා සර්ච් කරගන්න ඕනේ. හරි. දැන් මම මේ විදිහට මේක සර්ච් කරගන්නම්. ඊට පස්සේ ඔයාට මේ වගේ පේජ් එකක් ඩිස්ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම තියෙන Wordwall Create Better කියන වෙබ්සයිට් එක මත ඔයා ටච් කරාට පස්සේ ඔයාට මේ වගේ පේජ් එකක් තමයි ඩිස්ප්ලේ වෙන්නේ. දැන් ඔයාට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් sign up කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක මත ඔයා දැන් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේ වගේ අලුතෙන් පේජ් එකක් ඩිස්ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන email address password කියලා තියෙන තැනට දැනට ඔයාගේ වැඩ කරන email address එකක් හරි password එකක් හරි ඇතුළත් කරලා ඔයාට මේ සඳහා register වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ලේසිම ක්‍රමය තමයි මෙතන උඩින් තියෙන sign in with Google කියන නිල් පාට බටන් එක මත මේ විදිහට ක්ලික් කරන එක. ඊට පස්සේ ඔයාට මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ හරි කම්පියුටර් එකේ හරි දැනට තියෙන Gmail ටික ඩිස්ප්ලේ වෙනවා. එතනින් ඔයාට කැමති Gmail එකක් මත select කරලා ක්ලික් කරන්න පුළුවන්. හරි. දැන් ඔයාට මේ වගේ පේජ් එකක් තමයි ඩිස්ප්ලේ වුනේ. මෙතනින් ඔයා create your best activity now කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේ වගේ පේජ් එකක් ඩිස්ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් එක එක ටයිප් එකේ ෆෝමැට් විශාල ප්‍රමාණයක් තියෙනවා. මෙතන තියෙන හැම ටයිප් එකම ඔයාට අධ්‍යයනය කරලා ක්‍රියේටිව් විදියට තියෙන ෆෝමැට් එකක් ඔයාට select කරගන්න පුළුවන්. දැනට මම මෙතනින් තියෙන find the match කියන ෆෝමැට් එක select කරගන්නම්. දැන් මම මේක මත ක්ලික් කරාට පස්සේ මේ ආකාරයෙන් තමයි මේ ෆෝමැට් එක ඕපන් වෙන්නේ. හරි. මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් activity title කියලා තියෙනවා. එතනට මේ activity එකට මාතෘකාවක් ඇතුළත් කරගන්න ඕනේ. මම දැන් මෙතන එකතු කරමු කියලා ඇතුළත් කරගන්නවා. ඔයාටත් පුළුවන් ඔයාගේ activity එකට අදාළ creative මාතෘකාවක් ඇතුළත් කරගන්න. හරි. ඒ වගේම ඔයාට මෙතන යටින් බලා ගන්න පුළුවන් instruction කියලා තියෙනවා. එතන ඔයාට ක්ලික් කරලා මේ activity එකේ rules වගේම activity එක සිදු කරන ආකාරය ඔයාට ඇතුළත් කරගන්න පුළුවන්. මම මෙතනදී එක වසරේ ගණිතයට අදාළ activity එකක් තමයි create කරගන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහටම ඕනෑම ශ්‍රේණියකට වගේම ඕනෑම විෂයකට අදාළව සංකීර්ණ activity එකක් වුණත් නිර්මාණාත්මක විදියට ඔයාට create කරගන්න. හරි. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් answer කියලා තීරුවක් තියෙනවා. එතනට ඔයාට ඇතුළත් කරන්න පුළුවන් ඔයා ඉදිරිපත් කරන ගැටලුවකට අදාළ නිවැරදි පිළිතුර. ඒ වගේම මෙතන ඔයාට බලා ගන්න පුළුවන් clave කියලා තියෙනවා. එතනට ඔයා ඇතුළත් කරන්න පුළුවන් කලින් ඔයා ඇතුළත් කරපු පිළිතුරට අදාළ ප්‍රශ්නය. ඒ වගේම මෙතන ඔයාට යටින් බලා ගන්න පුළුවන් add an item කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක මත ඔයා ක්ලික් කරලා answer වගේම question ඇතුළත් කරගන්න මේ වගේ තීරු ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් ෆොටෝ අයිකන් එකක් තියෙනවා. ඒක මත ඔයාට ක්ලික් කරලා
මෙතනට අවශ්‍ය අදාළ පින්තූරයක් ඔයාට ඇතුළත් කරගන්න පුළුවන්. ඒ වගේම උඩින් තියෙන අප්ලෝඩ් කියන එක මත ඔයා ක්ලික් කරාට පස්සේ ඔයාගේ කම්පියුටරේ තියෙන ෆොටෝ එකක් වුණත් ඔයාට ඇතුළත් කරගන්න පුළුවන්. හරි. මම මෙතන ඉතාමත් සරල විදිහට තමයි මේ ඇක්ටිවිටි එක ක්‍රියේට් කරගන්නේ. ඔයාට පුළුවන් මේ ඔප්ෂන් භාවිතා කරලා ඔයාටම කියලා නිර්මාණාත්මක ඇක්ටිවිටි එකක් මෙතනින් ක්‍රියේට් කරගන්න. හරි. ඒ වගේම ඔයාට මෙතන තියෙන ඔප්ෂන් ටික භාවිතා කරලා ඔයා ඇතුළත් කරන ඉලක්කම් අකුරු ඔයාට ගැළපෙන විදියට වෙනස් කරගන්නත් පුළුවන්. හරි. මම මෙතන අයිටම් 5යි මේ විදියට ඇඩ් කරගත්තේ. ඔයාට පුළුවන් කැමති අයිටම් ප්‍රමාණයක් මේ විදියට ඇඩ් කරගන්න. ඒ වගේම ඔයා මේ විදියට ක්‍රියේට් කරගෙන අවසානයේ ඔයා මෙතන යටින් තියෙන නිල් පාට ඩන් ලකුණ මත ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඇක්ටිවිටි එක මේ විදියට ක්‍රියේට් වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. හරි. මම දැන් මෙතන හදාගත්ත ඇක්ටිවිටි එක වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න මේ විදියට ස්ටාර්ට් බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාට මේ ඇක්ටිවිටි එක මේ ආකාරයෙන් තමයි ඩිස්ප්ලේ වෙන්නේ. මේ ඇක්ටිවිටි එකේ තියෙන්නේ නිවැරදි පිළිතුර සිලෙක්ට් කරන්න. කලින් මම ඔයාට කිව්වා ඉන්ස්ට්‍රක්ෂන් එකේදී ඇක්ටිවිටි එක සිදු කරන ආකාරයත් ඔයාට ඇතුළත් කරන්න කියලා. එතකොට ඇක්ටිවිටි එක සිදු කරන්න ඒක පහසුවක් වෙනවා. හරි. දැන් ඔයා මෙතන යටින් තියෙන share icon එක මත ක්ලික් කරාට පස්සේ ඔයාට මේ වගේ page එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන උඩින්ම තියෙනවා who do you want to share with කියලා තියෙනවා. ඒ යටතේ තියෙන other teachers කියන option එකෙන් ඔයා මේක make publish කළොත් එහෙම මේ ඇක්ටිවිටි එක මේ වෙබ්සයිට් එකේම ඔයාට පළ කරගන්න පුළුවන්. එතකොට අනිත් ගුරුවරුන්ටත් ඔයා ක්‍රියේට් කරපු ඇක්ටිවිටි එක ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ස්ටුඩන්ට්ලා අතර මේක ෂෙයා කරගන්න ඔයා මෙතන යටින් තියෙන set assessment කියන නිල් පාට බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේ වගේ අලුතෙන් page එකක් ඩිස්ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන registration කියන එකේ enter name කියන එකේ ටික් එක ඔයා මේ විදියට on කරගෙන තිබ්බොත් ඔයාගේ ඇක්ටිවිටි එක සිදු කරන ශිෂ්‍යයාට ඇක්ටිවිටි එක පටන් ගන්න කලින් නම ඇතුළත් කරලා තමයි පටන් ගන්න වෙන්නේ. ඒ නිසා ඔයාට එතන ටික් එක ඒ විදිහටම ඔන් කරලා තියාගන්නත් පුළුවන්. ඒ වගේම නම ඇතුළත් කරන්න අවශ්‍ය නැත්නම් මෙතන anonymous කියන එකේ ටික් එක ඔයාට ඔන් කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් deadline කියලා ඔප්ෂන් එකක් තියෙනවා. එතන දැනට none කියන එකේ තමයි ටික් එක මේ විදිහට ඔන් වෙලා තියෙන්නේ. ඒ වෙනුවට ඔයාට පුළුවන් මෙතන මේ ටික් එක මේ විදිහට ඔන් කරාගෙන ඔයාගේ ඇක්ටිවිටි එක පටන් ගන්න නියමිත දවසක් වෙලාවක් ඔයාට මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඒ වගේම ඔයාට මෙතන යටින් end of game කියන එකේ ඔප්ෂන් තුනක් දීලා තියෙනවා. එතන show answers කියන එකේ ටික් එක ඔයා දාලා තිබුණොත් එහෙම ගේම් එක අවසන් වුණාට පස්සේ ඔයාගේ ඇක්ටිවිටි එකේ නිවැරදි පිළිතුරු ටික බලා ගන්න පුළුවන් විදිහට හදන්න පුළුවන්. ඒ වගේම මෙතන ලීඩර් බෝඩ් කියන එකේ ටික් එක ඔයා ඔන් කරලා තිබුණොත් එහෙම මේ ගේම් එක අවසන් වුණාට පස්සේ මේ ඇක්ටිවිටි එක සිදු කරපු කට්ටියගේ රෑන්ක් එක බලා ගන්න පුළුවන් විදිහට හදන්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනියා කවුද දෙවෙනියා කවුද ආදී වශයෙන් ඩිස්ප්ලේ කරවන්න හදන්න පුළුවන්. ඒ වගේම මෙතන start again කියන එකේ ටික් එක දාලා තිබුණොත් එහෙම ගේම් එක අවසන් වුණාට පසුව අවශ්‍ය නම් නැවත ඒ ගේම් එක ප්ලේ කරන්නත් පුළුවන්. දැන් ඔයා මෙතන යටින් තියෙන නිල් පාට start බටන් එක මේ විදිහට ක්ලික් කරන්න ඕන. දැන් ඔයාට පුළුවන් මෙතන copy කියන නිල් පාට බටන් එක මත ක්ලික් කරලා මේ link එක copy කරාගෙන ඔයාට අවශ්‍ය application එකක් භාවිතා කරලා ඔයාගේ ස්ටුඩන්ට්ලට මේ ඇක්ටිවිටි එක ෂෙයා කරගන්න. හරි. මෙතන උඩ බාර් එකේ ඔයාට බලා ගන්න පුළුවන් community කියලා තියෙනවා. ඒක මත ඔයා මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් අනිත් ගුරුවරු හදපු activities මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. හරි. දැන් ඔයාට පුළුවන් ඔයා activity එකක් ක්‍රියේට් කරගන්න කලින් මේවත් අධ්‍යයනය කළා වඩාත්ම සාර්ථක වගේම නිර්මාණාත්මක ක්‍රියාකාරකමක් ඔයාටත් හදාගන්න.
ඒ වගේම ඔයාටත් මේ වීඩියෝ එක වටිනවා කියලා හැඟෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක touch කරලා ඒ වගේම ඊට ඉස්සරහින් තියෙන bell icon එක touch කරලා notification all දාගන්න. එතකොට තමයි අපි මේ වගේ දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ.